මේක මාර ෆීලිං එක මචං වැස්සේ. නුවරඑළියේ මේ වගේ ලස්සන ලොකු ගස් බල බල අයිනකට වෙලා යන එක කියලා තරම් ඒක මාර ෆීල් එකක් ඔයි. ඇවිල්ලා බලනවා. ඇවිල්ලා බලනවා. ඒක මාරයි. ඒක කියලා වැඩක් නැති මාර ෆීලිං එකක් හොඳේ. ඒක මචං වචන වලින් විස්තර කරන්න බැරි. ඒක හිතට විතරක් දැනෙන මාර ෆීලිං එකක් හොඳේ. ඇවිල්ලා බලහන් මචං මේක මාරයි. උඹලා නුවරඑළියෙන් නැගලා ඔහියෙන් පැනලාට බෑ බං. හෝටන් ප්ලේස් පැත්තෙන් ගිහිල්ලා හරි එළියට බහැපන් ඔහිය පාරෙන්. ඒක මාර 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 කියන්නේ ඒක මචං වචන නෑ හොඳේ. ඒක පිස්සුවක්. අපි වගේ මචං හાર્ඩ් වර්ක් කරලා මචං ජීවිතේ පට්ට කට්ටක් කන කොල්ලොන්ට එක දවසක් මේ වෙනුවෙන් කැප කරනවා කියන්නේ ඒ ඇඟට හිතට දැනෙන සැහැල්ලුව ඒක මාරයි මචං. මම මේක කෙල්ලන්ට නෙවෙයි කියන්නේ, අපි මචං කසාද බැඳලා ළමයි හදලා හાર્ඩ් වර්ක් ඒ කියන්නේ මචං හරි අමාරුවෙන් වැඩ කරන හරි හවසට කකුල් දෙක අත් දෙක රිදෙන කොල්ලොන්ට කියන්නේ. මේක මාරයි මචං. එක දවසක් උඹලා ගෙදරට දාන එක වියදම් කරලා ඇවිල්ලා බලහන් මේක මාරයි මචං. තව මාසයක් මචං ගේමක් නැතුව, හිතේ මහන්සියක් නැතුව, ඇඟේ මහන්සියක් නැතුව අපිට ගේමක් ගහන්න පුළුවන්. ඇවිල්ලා මචං ඇස් දෙකෙන් බලලා හිතින් ඉඳලා ඒක දාගනින් මචං ආත්මෙට. ඒක මාරයි හොඳේ. ඒක පිස්සුවක්.